පාකින්සන් රෝගය. අත වෙවුලන, කකුල් අකීකරු වෙන, මුහුණේ හිනාව නැති වෙන ස්නායු රෝගයක්. අපේ හෙළ වෙදකමේ මෙය කම්පවාත නමින්ද හඳුන්වනවා. නමුත් ඔබ දන්නවද හෙළ වෙදකම කියන්නේ අවුරුදු දහස් ගණනකට කලින් පුලස්ති ඍෂි, රාවණා, බුද්ධදාස රජතුමාගේ කාලයේ සිට පැවතෙන ශාස්ත්‍රයකි. ඒ වගේම තමයි ඊට ප්‍රතිකාරත් එම පුස්කොළ පොත්වලම ලියා තිබෙනවා කියලා. බටහිර ඖෂධ මගින් ඩොපමින් මට්ටම පාලනය කරනවා. නමුත් හෙළ වෙද පංචකර්ම, ශිරෝධාරා සහ දේශීය ඔසු මගින් ඔබේ ශරීරය ඇතුළෙන්ම සුවපත් වෙන්න උදව් කරනවා. පාකින්සන් රෝගය නිසා ඔබේ ජීවිතයම එපා වෙලාද? අතුරු ආබාධ නිසා දුක් විඳිනවද? බය වෙන්න එපා. අපි ඉන්නවා ඒ අඳුරු කාමරයෙන් ඔබව එළියට ගෙන ඒ නිවී ගිය පහනට ආයෙත් ආලෝකයක් ලබා දෙන්න. ඔබ තනි නොවේ. ඔබේ ආදරණීය දූ දරුවන්ටත් ඔබටත් අපි ශක්තියක් වන්නෙමු. ඉවසීමෙන්, ආදරයෙන් සහ නිවැරදි හෙළ වෙද ප්‍රතිකාරයෙන් මේ ගමන ජය ගන්න පුළුවන්. ඔබේ ජීවිතය නැවත ආරම්භ කරන්න. අදම සුව සහන වෙද ගෙදරට පැමිණ වෙද මහතා හමුවන්න. අපි ඔබට සුවය පිරුණු හෙට දවසක් උදා කරන්නම්. තවත් මෙවැනි වටිනා දැනුම සඳහා දැන්ම අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. නැවත අපි හමු වෙමු සුව සහන වෙද ගෙදරින්.